අයිබෝන් ඔයාලා හැමෝම පිළිගන්නවා Learn with Chathuka YouTube channel එකට. ඉතින් මේ වෙනකොට ඔයාලා දන්නවා Facebook, Instagram, Messenger මේ apps සියල්ලම අයිති වෙන්නේ Facebook සමාගමට සහ Facebook සමාගම කියන්නේ මෑතකදී යාළගේ නම වෙනස් වුණා Meta විදියට. ඉතින් මෙයාලා WhatsApp එකේත් එක්ක එකතු WhatsApp එකේ digital payments WhatsApp හරහා payment කරන්න පුළුවන් option එකක් හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි මේක තාම ලංකාවට officially නැහැ. හරියට ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවේ WhatsApp payments ලංකාවට enable වෙලා තියෙන්න පුළුවන්. ඉතින් කොහොමද නමුත් දැනට ඇමරිකාව, බ්‍රසීලය සහ ඉන්දියාව වගේ රටවල් වලට මෙයාලා මේ WhatsApp payments option එක එහෙම නැත්නම් WhatsApp payments feature එක ලබා දීලා තියෙනවා නිල වශයෙන්. ඉතින් මේ හරහා ඔයාට unlimited ඒ කියන්නේ කිසිම සීමාවක් නැතුව ගෙවීම් කරන්න පුළුවන් කියලා තමයි අපට දැනට දැනගන්න ලැබෙන්නේ. ඉතින් නීති රීති ගොඩක් අඩුයි කියලා දැනගන්න ලැබෙනවා සහ කිසිම අමතර කොස්ට් එකක් අමතර ගාස්තුවක් නැතුව මේ WhatsApp payment option එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් මේ concept එක තමයි Meta digital wallet. ඉතින් මේ හරහා Nevi integration එක හරහා තමයි ඔයාලට මේ පහසුකම ලබා දෙන්නේ. ඉතින් අපි බලමු. ඉතින් මෙයාලා මේක beta level එකේ තාම තියෙන්නේ. අනිවාර්යෙන්ම මේක අනිත් countries වලටත් මෙයාලා සාර්ථක වුණොත් එහෙම ලබා දෙයි. එහෙම වුණොත් මේක ලොකු අප්ඩේට් එකක් වෙන WhatsApp වල. මොකද WhatsApp හරහා payment කරන්න පුළුවන් නම් ඒක ඇත්තටම ගොඩක් වටින feature එකක් වෙනවා. ඉතින් මේ ගැන ඔයාලට පෙර දැනුම් දීමක් කරන්න තමයි මේ වීඩියෝ කරන්න හිතුවේ. මොකද ඔයාලා දන්නවා මම අලුත් ටෙක් නිවුස් එකක් දැනගත්තු ගමන් ඒ ගැන මගේ Learn with Chathuka YouTube channel එකේ ගැන වීඩියෝ එකක් කරනවා. මොකද ටෙක් ගැන ගොඩක් ඉන්ටරෙස්ටඩ් audience එකක් තමයි මාත් එක්ක එකතු වෙලා ඉන්නේ නිසා. ඉතින් ගොඩක් මේ ගැන දැනගන්න ආස කට්ටිය ඇති. ඉතින් ඔයාලට පුළුවන් තවදුරටත් මේ ගැන කියවලා බලන්න. මේ වීඩියෝ එකට අමතර මේ වීඩියෝ කරා බේසික් knowledge ඔයාලට දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් තවදුරටත් Google කරන්න වීඩියෝස් බලන්න හොයන්න පුළුවන් කොහොමද මේ WhatsApp payments වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ ගැන ඔයා මොනවා හරිම දෙයක් දන්නවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න WhatsApp payments ගැන. සහ ඔයා මේ වීඩියෝ කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ like කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. channel එක subscribe කරලා තියාගන්න. තවත් වීඩියෝස් ගොඩක් තියෙනවා මගේ YouTube channel එක කරා. මේ වීඩියෝස් 200කට වැඩි. ඒ වීඩියෝස් බලන්න ඔයාට අනිවාර්යෙන්ම ඉගෙන ගන්න දෙයක් ඉගෙන ගන්න මොනවා හරිම දෙයක් තියෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම අනිත් වීඩියෝස් බලන්න කියලා මතක් කරනවා. ඉතින් අද මේ වීඩියෝ එක මම මෙතන නවත්තනවා. තවත් ඉක්මනටම පුළුවන් ඉක්මනට තවත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. අද මේ වීඩියෝ නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.